හයි. ඇත්තටම මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්න හදන්නේ අපේ ෆොටෝ බුක් ගැනයි. ඔයාලට හරියනම ෆොටෝ බුක් එකක් අපෙන් ඕඩර් කරගන්නේ කොහොමද කියන එක ගැන. ඉතින් අපි දැන් බලමු අපි ඔයාලට දෙන ෆොටෝ බුක් ටයිප්ස් මොනවද කියලා. අපි ළඟ ෆොටෝ බුක් ටයිප්ස් දෙකක් තියෙනවා. පළවෙනි එක හාඩ් කවර් ෆොටෝ බුක් එක. මේ තියෙන එක. ඊළඟට සොෆ්ට් කවර් ෆොටෝ බුක් එක. සොෆ්ට් කවර් කියන්නේ හාඩ් කවර් එකේම ලයිට් වර්ෂන් එක. අපි ඉස්සෙල්ලම බලමු හාඩ් කවර් ෆොටෝ බුක් එක කියන්නේ මොකක්ද කියලා. මේකේ පිටු හැදිලා තියෙන්නේ PVC non tearable sheets වලින්. එතකොට මේකේ දාලා තියෙන ලැමිනේටිං එක සිල්කි මැට් විදිහට තමයි කරලා තියෙන්නේ. මේකේ තියෙන සුවිශේෂම කාරණාව තමයි මේක ප්‍රින්ට් කරන්නේ අපි Noritsu QWS Green 3 printer එකෙන්. ඉතින් ඔයාලගේ මොබයිල් ෆෝන් එකෙන් ගත්ත අඩු රෙසලූෂන් ෆොටෝ වුණත් ගොඩක් හොඳ නිමාවකින් ප්‍රින්ට් කරගන්න පුළුවන්. අනිත් එක තමා මේ පොත අවුරුදු 50ක් 60ක් ගියත් කිසිම ඩැමේජ් එකක් නැතුව ඔයාලගේ මෙමරීස් ඔයා ළඟම තියාගන්න පුළුවන්. ඉතින් මේ ෆොටෝ බුක් එකේ පිටු 20ක් තියෙනවා. ඒ කියන්නේ ෂීට්ස් 10ක් තියෙනවා. ඔයාලට කැමති නම් මේකට තව එක්ස්ට්‍රා ෂීට්ස් උත් ඇඩ් කරගන්න පුළුවන්. දැන් බලමු මේකේ කවර් පේජ් එක. මේ ෆොටෝ බුක් එකේ ආරක්ෂාවට හාඩ් කවර් එකක් දාලා තියෙනවා. මේකේ ෆ්‍රන්ට් පේජ් එක ඔයා කැමති ඩිසයින් එකකින් දාගන්නත් ඔයාට හැකියාව තියෙනවා. අපි ඊළඟට බලමු සොෆ්ට් කවර් ෆොටෝ බුක් එක ගැන. මේ ෆොටෝ බුක් එක මං කලින් කතා කරපු හාඩ් කවර් ෆොටෝ බුක් එකට 100%ක්ම සමානයි. වෙනස් වෙන්නේ මේකේ හාඩ් කවර් එකක් නෑ. අපි දැන් බලමු අපේ ෆොටෝ බුක් වල පේජ් ලේඅවුට් එක ගැන. ඔයාගේ ෆොටෝ ටික අපිට WhatsApp හරි Google Drive හරි ඊමේල් මාර්ගයෙන් එවන්න පුළුවන්. ඉතින් එතකොට අපි ඔයාලට මේ වගේ ලේඅවුට් එකක් ඔයාගේ ෆොටෝ බුක් එකට හදනවා. ඉතින් අපේ ක්‍රම දෙකකට ලේඅවුට් හදනවා. පළවෙනි එක තමා කස්ටම් ලේඅවුට්, අනිත් එක බේසික් ලේඅවුට්. මං දැන් කස්ටම් ලේඅවුට් ගැන මුලින්ම විස්තර කරන්නම්. මේ තියෙන්නේ කස්ටම් ලේඅවුට් එක. ඔයා ගාව තියෙන ෆොටෝස් HD quality නම් ඔයාට මැච් වෙන්නේ කස්ටම් ලේඅවුට් එක. මේකෙදි අපි ඔයාලටම කියලා යුනික් ඩිසයින් එකක් හදනවා. මේ කස්ටම් ලේඅවුට් එකට පිටු 20කට උපරිම ෆොටෝස් 80ක් වෙනකම් දාගන්න පුළුවන්. ෆොටෝස් ගාන ඊට වැඩි නම් එක්ස්ට්‍රා පේජස් වලින් වැඩි කරගන්න වුණත් පුළුවන්. අපි ඊළඟට බලමු බේසික් ලේඅවුට් එක ගැන. මේ තියෙන්නේ බේසික් ලේඅවුට් එකෙන් කරපු ෆොටෝ බුක් එක. ගොඩක් සිම්පල් ලේඅවුට් එකක්. ඔයා ගාව තියෙන්නේ මොබයිල් ෆෝන් එකෙන් ගත්ත අඩු රෙසලූෂන් එකක් තියෙන ෆොටෝස් නම් ඔයාට හරියන ෆොටෝ බුක් එක මේක. ෆොටෝස් 20ක් 200ක් වෙනකම් මේ ලේඅවුට් එකට දාගන්න පුළුවන්. හරි. ඔයාලා ෆොටෝ බුක් එකක් තෝරගද්දි අපි ගාව ඔප්ෂන්ස් හතරක් තියෙනවා. ඔයාලා තෝරගන්නේ හාඩ් කවර් ෆොටෝ බුක් එක නම් ඒකට හරියන විදිහට කස්ටම් ලේඅවුට් එක හරි බේසික් ලේඅවුට් එක හරි කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා තෝරගන්නේ සොෆ්ට් කවර් ෆොටෝ බුක් එක නම් ඒකට කස්ටම් ලේඅවුට් එක හරි බේසික් ලේඅවුට් එක හරි දාලා ෆොටෝ බුක් එක හදාගන්න පුළුවන්. ඔයාගේ බජට් එකට ඔයා ෆොටෝ ක්වොලිටි එක ගැනත් හිතලා ඔයාට අවශ්‍ය ෆොටෝ බුක් ටයිප් එක අපිට තෝරාගෙන කියන්න. එතකොට අපි ෆොටෝ බුක් එකට යන කොස්ට් එකයි අදාළ සියලුම විස්තර අපි ඔයාට එවනවා. අපහැදිලි දෙයක් තිබ්බොත් ඕනම වෙලාවක අපිට කතා කරන්න..